අද මම රිපෙයාර් එකට ගෙනලා තියෙන DVD ප්ලේයර් එකක්. අපි බලමු මේකේ මොකද්ද දෝෂය වෙන්නේ කියලා. මේ පවර් දුන්නාම අන්න අර විදිහට ඕෆ් වෙනවා. දීලා පවර් තප්පරක් දෙකක් ගිහිල්ලා නැවත ඕෆ් වෙනවා. සමහර වෙලාවට ටිකක් කළා තිබිලා ආයෙ නැවත ඕෆ් වෙනවා. ඕපන් ක්ලෝස් කරන්න බෑ. එතකොටත් ඕෆ් වෙනවා. ඒ කියන්නේ මට ප්‍රධාන වශයෙන් මේකට හිතුණා බොහෝ දුරට පවර් බෝඩ් එකේ දෝෂයක් වෙන්න පුළුවන් කියලා. සමහර විට වීඩියෝ කාඩ් එකෙන් වෙන්නත් පුළුවන්. අපි බලමු ගලවලා මොකද වෙලා තියෙන්නේ කියලා. මේකේ පවර් බෝඩ් එක ගලවලා ඩ්‍රයි තිබුණා ඩ්‍රයි පැස්සුවා. ඊට අමතරව මෙතන මේ වයර් එක මෝටරේට යන වයර් එකක් ඒක අල්ලනකොටම කැඩිලා ගියා. ඒක මම පාස්ස ගන්නවා. ඊට අමතරව මේකේ ඩ්‍රයි ටික පැස්සුවා. ඩ්‍රයි ටිකක් තිබුණා පවර් බෝඩ් එකේ මේ දැන් ඔය මම තියෙන මෝටරේට පවර් ගන්නකොටම ඔෆ් වෙනවා. ඒ කියන්නේ පොඩි පවර් එකක් මේකට ගන්නකොට කරන්ට් එකක් ගන්නකොටම ලෝඩ් එක දෙන්න බැරුව ඔෆ් වෙනවා. එහෙම පුළුවන් තමයි තියෙන්නේ. එතකොට අපි ප්‍රධාන වශයෙන්ම පවර් බෝඩ් එකට තමයි බැලුවේ. ඩ්‍රයි ටික පැස්සුවා ඩ්‍රයි ටිකක් තිබුණා. ඒ වල පිටින් පේන්නේ තිබුණේ නැහැ කැප් එකක එහෙම දෝෂයක් තියනවාද කියලා. නමුත් තව පාරක් පොඩ්ඩක් බලනකොට හරවලා බලනකොට මේන් කැප් එකේ ප්‍රයිමරි පැත්තේ මේන් කැප් එකේ මේ විදිහට බලනකොට පේන ආදි වලට යටින් නිකන් සුදු පාට වගේ බැඳලා දිනවා. ගලවලා බලමු මෙන්න මේ විදිහට තමයි මේ කැප් එකේ තමයි ඇත්තටම දෝෂය තිබිලා තියෙන්නේ. එතකොට පිටින් පේන්නේ නැහැ. අහම්බෙන් වගේ තමයි ඒක කැප් එක වෙන්නේ නැතිව කියලා මාරු කරලා බලන්න ගලවන්ති තමයි ඒක දැක්කේ. අපි මේකට කැප් එකක් දාගමු. වෝල්ට් 400 තමයි තිබුණ කැප් එක. 250 දාලා බෑ. බලමු කැප් එකක් හොයාගන්න. වීඩියෝ ටිකක් ඉක්මනට යනවා. හැමදේම වීඩියෝ කරන්නෙත් නෑ වීඩියෝ එක දිග වෙන හින්දා. ඉතින් කරන දේවල් ඔක්කොම මම කියනවා. මොනවද වෙලා තිබුණේ මොනවද කරේ කියලා. අඩුපාඩු වෙනනම් කමෙන්ට් කරන්න කියලා කියනවා. හොඳ නරක ඕනම දෙයක් කියන්න ගැටලුවක් නෑ. 400 වෝල්ට් 22 UF එක කැප් එකක් තිබුණා. ඒක දාගත්තා. මේ තියෙන එක දාගෙන තියෙන දැන් බෝඩ් එකට 22 450 වෝල්ට්. මේක දැම්මට පස්සේ එතන දෝෂය නිවැරදි වුණා. ඔයාලට පුළුවන් බලන්න සප්ලයි දුන්නාට පස්සේ ඉස්සෙල්ලා වගේ ඕෆ් වෙන්නේ නෑ දැන්. ඕෆ් වෙනවා ඔන් වෙනවා ඕෆ් වෙනවා ඔන් වෙනවා. එහෙම තමයි තිබුණේ. එතකොට මේකේ දෝෂය වෙලා තිබුණේ කැප් එකේ ලෝඩ් එක දෙන්න බැරිකම තමයි තිබුණේ. මේ වගේ රිපෙයාරුත් බොහෝ දුරට එනවා. අපිට හිතා ගන්න බෑ මොකද්ද කියලා. කස්ටමර්ට විශේෂයෙන්ම ඉලෙක්ට්‍රොනික් දන්න කට්ටිය දන්නවා මොකද්ද කියලා. ඉතින් ඇත්තටම මේ වයර් එක මම පාස්ස ගන්න ඕන. මේක පාස්ස ගත්තම CD එකක් දාලා බලන්න. CD එකක් මං ගාව නැහැ මේ වෙලාවේ. ඒ නිසා මම පෙන් එකක් ගහලා පෙන්නනවා. පෙන් එක ගන්නවා. CD එකක් තමයි හතන් දාලා බලන්න ඕනේ. නමුත් මම හිතනවා දෝෂය දැන් නිවැරදි වෙලා තියෙන්නේ. මොකද මේ විදිහට වැඩ කරේ නැහැ ඉස්සෙල්ලා. දැන් ඕපන් ක්ලෝස් වෙනවා. ඒ කියන්නේ ගැටලුවක් නැහැ. ඔය විදිහට තමයි අපි මේක රිපෙයාර් එක කරේ. ඉතින් YouTube channel එක subscribe කරන්න, වීඩියෝ share කරන්න, හොඳ නරක කියන්න, like කරන්න.
එහෙනම් ගිහිල්ලා එන්නම් අයිත් වීඩියෝ එකකින්. ඔයාලට සුබ දවසක්.